ඕක පස්සේ ගමු. ඔව් නේද දාලා. ඔව්. මම ඔය යට කරලා තියන්න. Oh, hisap nih. Kilo hisap. Oh, nih. Oh. Ini pakai mat nanti nanti net. Peti hem kapan lagi ana? Oh. Sen එකේ කට්ටිය තමයි කපා ගන්න. ඊයේ 10ක් දැම්ම මේකට. ඊයේ 10ක් දැම්ම. ඊයේ දැන් කිලෝ එකක් දාන්නේ? 750 800යි යන්නේ වැඩි හරියක්. අපි දාන්නේ 750. ඔව්. කොහොමද අපිට දැන් රු හතරක් තියෙනවා කවර් කරන්න සෑහෙන ගාණක් ඕනේ මාල් තලන දවස් වලටම. ඔව්. ඔරුවේ වයින් එන මාළු ගන්න එපේ. ඔව් අතාරින්න බෑ නේ. බෑ අතාරින්න බෑ. ඔරු හතරක් තියෙනවා මට. ඒ කියන්නේ මං ගන්න ඒවා මගේ වාගේ තමයි. අර කබරයට අරන් යනවනේ. ඔයි. අර කබරේ ඉන්නවනේ ගිරිතල ඉස්කෝලේ ගාව. මහත්තයා මේක චුට්ටක් හදන්න බෑද? එහා පැත්තේ. ගිරිතල ඉස්කෝලේ ගාව කබරේ ඉන්නවා. ඔය ඒ කබරේ වුණ තමයි ඒක. ගොඩක් ඉන්නවද කබරේ? කබරේ 17ක් විතර ඉන්නේ අර දවස්වල. දැනුත් ඉන්නවා එළිය ෆොටෝ ගත්තා හැකි. කොතනද ඔය ඉන්නේ? ආතන ගිරිතල ඉස්කෝලේ ගාව. හරි යතෝට දානවා පිටට දාලා. ඒක වෙනම වලක්ද? ඔව් ඒ කියන්නේ එතෙන්ට මාළු දීලා හරි. මාළු මං මේව කරා. මාළු දීලා හැඩ ගස්සලා තියෙන්නේ එතන. දුද්දුන්ට පෙන්නන්න. ඔව් ඔය දැන් එළුම් මාළුනේ මේවා පිටින් 50යි තමයි. එච්චරමත් වෙන්නේ නැහැ. කිලෝ 10 5 7 8 එහෙම තමයි එන්නේ. අපි ඉතින් අවුරුදු 33 නේ අපි ඉන්නම කට්ටිය ඔයාලට කබරේ ටිකක් ගත්ත හැකි අතෙන්ට ගියා නම් ඉස්කෝලේ ගාව. ඔව්. මාල් මේ මාම මේ කපල ඉවරලා අරන් යනවද එතන? මම පස්සේ අරන් යන්නේ මේ කපල ඉවර වෙලා මේ ඒ උන්ට එතන ඉන්නවා. කබරේ ඉන්නවද කෑලි ටිකක් තියාගෙන ඉන්නේ කට්ටිය. උඩ නම් එනවා නම් බලනවා. සුද්දෝ අනිවාර්යෙන් නතර කරනවා. හලෝ මචං. මම බලාගත්ත හැකි එතන ඉන්න ඕන වෙලාවක ඉන්නවනේ. ඔව් ඔව්. දැන් එතන කොල්ලෙකුත් ඉන්නවා. එහෙමද? ඔව් ඔව්. බලාගන්න. ඔව්. ඌට මේ දීලා යනවා මේ සල්ලි. කොල්ලන්ට. සුද්දෝ. කීය කොහොමද කරන මේ යන්නේවා? කබරේ පෙන්නද? කබරේ පෙන්නද? ඒක තමයි ආදායම තියෙන්නේ. ඔව්. ආදායම තියෙන්නේ.